ළමයි මේ 11 ශ්‍රේණිය පන්ති ප්‍රාන්තර ගානක් හදන්න ආවේ මේ ඔයාලගේ මෙන්න මේ පොතේ පළවෙනි පේපරේ ඒ කියන්නේ සබරගමුව පේපරේ රචනා පේපරේ 5 වෙනි ගාන මෙම දින ගාන එක්තරා සතිපොලක පවත්වන සෑම දිනකම අපතේ යන එළවලු ස්කන්ධය ලබාගත් තොරතුරු පහත දැක්වේ 24 28 පන්ති ප්‍රාන්තරයේ 24ට වැඩි 28 හෝ 28ට අඩු ලෙස දක්වා ඇත. ඒ කියන්නේ මොකද 24ට වැඩි 28 හෝ 28ට අඩු. ඒ කියන්නේ 24 අයිති නෑ 28 අයිති 28ට අඩු ඒවත් අයිති කියන එක තමයි ඒකේ තේරුම. පළවෙනි ප්‍රශ්නයේ විදිහට අහලා තියෙනවා එක් දිනකදී ඉවතලන වැඩිම එළවලු ස්කන්ධය කොපමණද කියලා. එහෙනම් වැඩිම එළවලු ස්කන්ධය හොයන්න නම් අපිට ඔය ඉවතලන එළවලු කියන ඔය පන්ති ප්‍රාන්තරවල වැඩිම අගයන් සහිත පන්ති ප්‍රාන්තරය තෝරගන්න වෙනවා. එතකොට අපිට තෝරගන්න වෙන්නේ 44 48 කියන පන්ති ප්‍රාන්තරේ. ඒකිනුත් වැඩිම එළවලු ස්කන්ධය. දැන් අර 24 28 කියන එකේ තේරුමුනේ මොකද්ද? 24ට වැඩි සහ 28 හෝ 28ට අඩු යන්න. එතකොට ඒකේ ලොකු අගේ අයිති වුණා පොඩි අගේ අයිති වුණේ නැහැ. එහෙනම් ඔය 44 48 කියන එකේ ලොකු අගේ අයිති වෙනවා. ඒ කියන්නේ 48 අයිති වෙනවා. එහෙනම් ඉවතලන වැඩිම එළවලු ස්කන්ධය මොකද්ද? කිලෝග්‍රෑම් 48යි. රෝම ඉලක්කම් 1ට උත්තරය කිලෝග්‍රෑම් 48. ඊට පස්සේ දෙක අහනවා මෙහෙම. දිනකදී ඉවතලන මධ්‍යන එළවලු ස්කන්ධය ආසන්න පූර්ණ සංඛ්‍යාවට ලබා ගන්න කියලා. දැන් මේ කියන්නේ වගුව ගහන්නේ කියලා. වගු දෙකක් තියෙනවා. එක්ක තීරු 4 වගුව නැත්නම් තීරු 5 වගුව. මම කැමතියි තීරු 5 වගුවෙන් යන. මොකද තීරු 5 වගුව ඕන තැනකට යොදන්න පුළුවන් නිසා. හරිද? දැන් එතකොට තීරු 5 වගුව එද්දී මුලින්ම එනවා මුල්ම තීරුව. පන්ති ප්‍රාන්තරය ඊට පස්සේ මධ්‍ය අගය අපගමනය සංඛ්‍යාතය ඊට පස්සේ එනවා FD අර මම මේක නම් කරගන්නවා පළවෙනි එක පන්ති ප්‍රාන්තරය හරිද ඊළඟ එක මධ්‍ය අගය ඊළඟ තීරුව මධ්‍ය අගය ඒක අපි සිම්පල් x කියලා සංකේතවත් කරනවා ඊට පස්සේ ඊළඟ එක අපගමනය ඒක අපි සිම්පල් d කියලා සංකේතවත් කරනවා ඊළඟ එක සංඛ්‍යාතය ඒක අපි සිම්පල් f කියලා අන්තිම තීරුව fd අපි පන්ති ප්‍රාන්ත ටික දාගමුකෝ 24 28 32 36 40 48 ඔහොම තමයි පන්ති ප්‍රාන්තර ටික එන්නේ ඊට පස්සේ අපි මධ්‍ය අගයක් දාගමු ඔහොම මධ්‍ය අගය ගන්නෙ කොහමද මධ්‍ය අගය ගන්නෙ මෙන්න මෙහෙමයි පන්ති ප්‍රාන්තරයේ ඉහළ සීමාවයි පහළ සීමාවයි. ඒ කියන්නේ දෙපැත්තේ තියෙන අගයන් දෙක එකතු කරලා දෙකට බෙදන්න. 28යි 24යි කීයද? 52යි. 52 දෙකට බෙදුවාම 26යි. මේකේ 32යි 28යි කීයද? 60යි. 62ට බෙදුවාම 30යි. ඔයාලට පේනවා මේක 4න් 4ට යන්නේ කියලා. රටාව අඳුරගත්තාන් පස්සේ කෙලින්ම යන්න. 34 38 ඊට පස්සේ 42 46 ඔන්න ආවා මධ්‍ය අගයන් ටික සංඛ්‍යාතයන් ටිකත් අපි දාගමු ඔහොම සංඛ්‍යාතය කියන්නේ ඔතන ඔය දින ගණන තමයි සංඛ්‍යාතය වෙන්නේ එතකොට වෙන්නේ 2 4 6 9 5 4 ඔන්න දැන් එකක් ගත්තා දැන් අපි ඊළඟට කරන්නේ ළමයි මෙහෙම දෙයක් ඊළඟට කරන්නේ මේ ඕකේ අපගමනය ගන්නවා විශේෂයෙන්ම මතක තියාගන්න අපගමනය ගැනීමේදී ඒ කට්ටිය විශේෂයෙන්ම කියලා නැත්නම් අපි ගන්නේ මාත පන්තියේ මධ්‍යයගේ මාත පන්තිය කියන්නේ මොකද්ද
සංඛ්‍යාතයේ වැඩිම පන්තිය. මොකද්ද? සංඛ්‍යාතයේ වැඩිම පන්තිය. ඒ කියන්නේ මේකේ සංඛ්‍යාතයේ වැඩිම පන්තිය මොකද්ද? 9. 9ට අදාළ පන්තිය 36 40. ඒකේ මධ්‍යගය 38. ඒක අපි කොටු කරනවා. මතක තියාගන්න අනිත් සුවිශේෂී කාරණය තමයි ඔය අපගම නැත්නම් ඔය මේක අපි දැන් ගන්න මේ උපකල්පිත මධ්‍යයනේ. මාත පන්තියේ මධ්‍යගය වෙන්නේ උපකල්පිත මධ්‍යයනේ. හරිද? මතක තියාගන්න උපකල්පිත මධ්‍යයනේ ඉස්සරහා අපගමනයේ බිඳුවයි. ඊට පස්සේ 34න් 38 ඍණ 4යි. 30න් 38 ඍණ 8යි. 26න් 38 ඍණ 12යි. ඔහොම එනවා අපගමනේ. නිතරම අඩු කරන්නේ අදාළ එකෙන් උපකල්පිත මධ්‍යයනේ. 38න් 34 අඩු කරන්න යන්න එපා. 34න් 38. මෙතන 42න් 38. 46න් 38. ඔන්න අපි අපගමනයත් ගත්තා. දැන් FD තීරුව ගන්න මේ දෙන්න ගුණ කරන්න ඍණ 24ක් එනවා. ඍණ 32ක් එනවා. ආපහු ඍණ 24ක් එනවා. මෙතන බිඳුවයි. 4 වරක් 5 20යි. 8 වරක් 4 32යි. එතකොට අපි ගමු මේ වගුවේ මෙහෙම එනවා. මම වෙන පාටකට යන්න. ඉල්ල වලටම යන්න. ඔන්න අපි මෙන්න මේ යටම තීරු දෙක අපි එකතු කරගන්නවා. මොකද්ද යටම තීරු දෙක? මේකට දානවා සිග්මා F කියලා. මේ ටික එකතු කරගන්න. දැන් ඕකේ තියෙනවද දින ගානක් කියවනේ. අපි ටිකක් ගාන එකතු 4යි 2යි 6යි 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 12යි 12යි 9යි 21යි 21යි 5යි 26යි 26යි 4යි 30යි. මෙතනට 30 එනවා. සිග්මා FD මේකේ මෙහෙමයි. ඍණ පැත්ත වෙනම එකතු කරගෙන ගන්නකො. ඒ කියන්නේ මේ තුන. එතකොට 24යි 48යි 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 32යි කීයද? මෙතන ඍණ 80ක් එන්නේ. ධන පැත්ත එකතු කරාම කීයද එන්නේ? ඍණ 52ක්. මොකද්ද කරන්නේ? ඍණ නෙමෙයි ධන 52ක්. හරිද? ලොක්කගෙන් පොඩ්ඩ අඩු කරලා ලොක්කගේ ලකුණ දෙන්න. එතකොට මෙතන 80න් 52ක් අඩු කරාම කීයද? 80න් 52ක් අඩු කරාම 28යි. ලොකු එක්කෙනාගේ ලකුණ ඍණ නිසා ඍණ 28යි. ඔන්න වගුව හරි. වගුව හරි. හරිද? වගුව හරි. මං හිතනවා පේනවා ඇති කියලා. වගුව හරි. හරි. දැන් ඉතින් මම පොඩ්ඩක් මෙතන මකනවා. හොඳේ? මෙතන මකනවා. වීඩියෝ මොකක් හරි තේරෙන්නේ නැත්නම් වීඩියෝ එක පස්සට ඇදලා ආපහු බලන්න. හරි. දැන් ඉතින් මධ්‍යයනේ හොයන්නේ කොහමද? මධ්‍යයනේ හොයන ළමයි උපකල්පිත මධ්‍යයනය මම මේක සූත්‍රය දීලා මකනවා. මධ්‍යයනය සමානයි මේ ක්‍රමයෙන් යනවා නම් මධ්‍යයනය සමානයි උපකල්පිත මධ්‍යයනය උපකල්පිත මධ්‍යයනය එකතු කිරීම අපගමන මධ්‍යයනය අපගමන මධ්‍යයනය අකුරු නම් මේ හකුරු වගේ හොඳ ගණන් ගන්න එපා. මම හිතනවා පැහැදිලි ඇති කියලා. ඔයාලට පොඩි ආලෝකයේ ප්‍රශ්නයක් තියෙනවා. ගණන් ගන්න එපා. හරිද? බලා ගන්න පුළුවන් තත්වයක තියෙනවා. හරි. මේක තමයි මධ්‍යයනය වෙන සූත්‍රය. දැන් මේකේ උපකල්පිත මධ්‍යයනය මොකද්ද? උපකල්පිත මධ්‍යයනය 38 38 දාගන්න උපකල්පිත මධ්‍යය. අපගමන මධ්‍යයනය එන්නේ මෙහෙමයි. මෙන්න මේ සිග්මා FD තියෙන්නේ. සිග්මා FD බෙදන්න සිග්මා FM. ඒ කියන්නේ ඍණ 28. මතක තියාගන්න මෙතනට ඍණ આવොත් හොඳ පුරුද්දක් විදියට වරහණක් දාන්න. ඍණ 28 බෙදීම 30. හරිද? ඔහොම එනවා. මම මෙතනට යනවා. මං හිතනවා මෙතන ලිව්වහම පෙනෙයි කියලා ඔයාලට. පෙනෙයි නේද? අර එක පෙනේ. අර එකත් පෙනේ නොපෙනේ වගේ නේද? හරිද? මේකත් පොඩ්ඩක් බලන්න. මෙතන තියෙන 38. හරිද? පොඩි අඩුපාඩුවක් තියෙනවා. 38 මෙතන ඍණ 28 බෙදීම 30. මම මෙතන ලියනවා. මේකම මම මෙතන ලියනවා. ඔන්න 38 එකතු කිරීම ඍණ 28 බෙදීම 30. ඔහොම එකක්. හරිද? එතකොට හරිනේ. එතකොට හරි. දැන් එතකොට බලන්න. දැන් මේකේ මධ්‍යයනය අහන්නේ ආසන්න පූර්ණ සංඛ්‍යාවට. අපි බලමු. 38 එකතු කිරීම මෙතන ටික තමයි මේ මෙතන ලියන්න. හොඳේ පටල ගන්න එපා. මේ වගුවේ කොටසක් නෙමෙයි. හරි. මෙතන බලන්න ඍණ එන්නේ ඍණ 28ට 30 ඒවා නැහැ. 280ට 30 ඒවා 9යි. 10ක් ඉතිරි. 10ක් ඉතිරි. ඒ කියන්නේ මෙතන ඍණ හොඳේ ඍණ එන්නේ එතන. එතන ඍණ ලකුණක් එනවා. ඍණ ඊට පස්සේ 10ක් ඉතිරි. 100ට 30 ඒවා 3යි. හරි. එතකොට කරන්න තියෙන්නේ මොකද්ද? 38න් අඩු කරන්න
0.93ක්. මෙතන ඍණයි ධනයි. ඍණයි ධනයි ඍණ වෙනවා. 38න් 0.93ක් අඩු කරාම කීයද? 38න් 0.93ක් අඩු කරාම ළමයි වෙන්නේ 37.07යි. ඒ කියන්නේ ආසන්න වශයෙන් මේකේ ආසන්න පූර්ණ සංඛ්‍යාවට එනවා කිලෝග්‍රෑම් 37ක්. කිලෝග්‍රෑම් 37ක්. ආසන්න පූර්ණ සංඛ්‍යාවට වැටීමේදී අපි බලන්නේ පළමු දශම ස්ථානයේ ඉලක්කම. පළමු දශම ස්ථානයේ ඉලක්කම 5 හෝ 5ට වැඩි නම් මේ පූර්ණ සංඛ්‍යාවට එකක් එකතු කරන්න. 5ට අඩු කෙනෙක් මෙතන පළමු දශම ස්ථානයේ ඉන්නව නම් ඔයාලට කරන්න තියෙන්නේ තියෙන එක්කෙනා එහෙම්ම ලියන්න. දැන් මෙතන බිඳුවයි. ඒකෙන්ද අපි එහෙම්ම ලිව්වා. ඔන්න අපි කිලෝග්‍රෑම් 37යි කියලා ගත්තා. දැන් ළමයි මම මේක වක් කරනවා. හරිද? මේක වක් කරනවා. හරි. පොඩ්ඩක් මේ වුණා වීඩියෝ එක නවත්තලා හරි වැරදි බලා ගන්න. හරි. ඊට පස්සේ දැන් කිලෝග්‍රෑම් 37යි මැදනේ මට බෝඩ් එකේ ඉන්නේ නැති හින්දා මම එක්කුවේ. හරි. ඊට පස්සේ කියනවා පොළ පාලනය කරන ප්‍රාදේශීය සභාව කිලෝ එකක් සඳහා රුපියල් 5ක් ගෙවීමෙන් මෙම ඉවතලන එළවලු තොගයම එක්තරා පුද්ගලික කසල ප්‍රතිචක්‍රීකරණ ආයතනයක් මිලදී ගනී. දින 30ක් ඇතුළත සභාවට ගත හැකි මුදල කොපමණද? දැන් මේ අපි කිලෝග්‍රෑම් 37යි කියලා හෙව්වේ මොකද්ද? ඇවරේජ් මධ්‍යනය වශයෙන් දවසකට ඉවතලන කිලෝග්‍රෑම් ප්‍රමාණය. හරිද? එහෙනම් මාසෙකටනේ මාසෙකට දින 30කට. එහෙනම් මෙච්චරයි. මුදල හොයත හැකි මෙහෙම නම. හොඳට බලා ගන්න. B වල රෝම ඉලක්කම් එකට උත්තරේ දවසකට කිලෝග්‍රෑම් 37යි. 37 ගුණ කරනවා 30න්. ඇයි දින 30ක්නේ. අන්න. දැන් 37 30න් ගුණ කරාම එන්නේ මොකද්ද? දින 30කදී ඉවතලන එළවලු ප්‍රමාණය. දැන් රුපියල් 5 ගානේ ගෙවනවනේ. මේක 5ෙනුත් ගුණ කරන්නකෝ. 37 30න් ගුණ කරලා ඒක 5ෙන් ගුණ කරන්න. 37 ඒවා 30ක් කීයද? 37 ඒවා 10ක් 370යි. 370යි කියන්නේ 370 තුනක් බලන්න. 300 තුනක් 900යි 70 තුනක් 210යි. එතකොට එන්නේ 1110යි. 1110 5ෙන් ගුණ කරන්න. 1110 5ෙන් ගුණ කරාම 5550යි. රුපියල් 5550යි. මදි කිරේ දෙනවද? නෑනේ. මේ කොහොමද කුණු වෙනවනේ. රුපියල් 5550යි. හරි. ඊට පස්සේ මෙහෙම අන්න තව එකක් තියෙනවා. එම පුද්ගලික ආයතනය කසල කිලෝග්‍රෑම් එකකින් කොම්පෝස්ට් පස් මිශ්‍ර පොහොර කිලෝග්‍රෑම් 2.5ක් නිපදවයිලු. හරිද? එම දින 30දී නිපදවිය හැකි පොහොර ප්‍රමාණය කොපමණද අහනවා. හරි. මේ තියෙන්නේ මොකද්ද? හරි. ඒක හොයන්නේ මෙහෙමයි. මේ තමයි ඉවතලන දින 30කදී ඉවතලන එළවලු ප්‍රමාණය. හරිද? මේ 1 කිලෝග්‍රෑම් එකකින් හදන්න පුළුවන්ලු පොහොර කිලෝග්‍රෑම් 2.5ක්. මම ඒක ළමයි මෙහෙම ලියනවා. 2.5 ලියනවා 5 බෙදීම 2 කියලා. අවුලක් නැහැනේ. දැන් ඉතින් බලන්න වෙන දේ. 2කට 2 ඒවා 1යි. 30ට 2 ඒවා 15යි. හරිද? ඊට පස්සේ 15 වරක් 5. එතකොට එන්නේ 37 ගුණ කරන්න 15 ඒවා 5 කීයද? 75න්. එතකොට එනවා කිලෝ ගාන. 37 75න් ගුණ කරන්න කිලෝ ගාන එනවා කීයක් වේද? 37 75න් ගුණ කරාම 37 75න් ගුණ කරාම එනවා ළමයි 2520ක්. කිලෝග්‍රෑම් 2525ක්. 2525ක්. උත්තරේ 2525යි කිලෝග්‍රෑම්. ඔන්න ළමයි ප්‍රශ්නය සම්පූර්ණයෙන් සියුම් තැන් පවා කියලා දුන්නා. ඉතින් ඊළඟ ප්‍රශ්නය බලන්න මේක බලුවෙන් පස්සේ.